දවසක් කියලා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට පිළිගන්නවා. YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් මතක් කරනවා. අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ ඔයාගේ Pay account එකට සල්ලි ගන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් ගැන. මේ ඇප් එකේ withdrawal එකක් මං ඔයාලට වීඩියෝ එක අවසානයේ දාලා පෙන්නන live withdrawal එකක්. ඒ වගේම කියන්න ඕන ඔයාලට Binance account එකටත් අද අපි මේක කතා කරන ඇප්ලිකේෂන් එකෙන් withdrawals ගන්න පුළුවන්. ඉතින් මේකේ මිනිමම් withdrawal එක $0.35ක වගේ පොඩි ප්‍රමාණයක්. ඒක නිසා ඇප් එක ඩවුන්ලෝඩ් කරලා දවසක් ඇතුළත අනිවාර්යෙන්ම ඔයාලට withdrawal එකක් ගන්න පුළුවන්. ඉතින් වැඩි වෙලා කතා කරන්න දෙයක් නම් අපි ගිහින් බලමු මොකද්ද මේ ඇප්ලිකේෂන් එක කියලා. මේ තියෙන ඇප්ලිකේෂන් එක, මේක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා. ඔයාලට පුළුවන් Google Play Store එක through මෙන්න මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. මෙන්න මෙතන ඔයාලට බැලන්ස් එක බැලුවොත් පේනවා ඇති, ඩොලර් එකකට ආසන්න කොයින්ස් ප්‍රමාණයක් එක්ක ඩොලර් එකක් කියලා තියෙනවා. මේකේ අපිට තියෙන්නේ පුංචි ගේම් එකක් ප්ලේ කරලා මේ කොයින්ස් එකතු කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති මේ ඔප්ෂන්ස් පහක් තියෙනවා. මෙන්න මේකේ තියෙනවා මේ, කෑෂ් අවුට් කරන තැන. මෙතනින් විත්ඩ්‍රෝ කරන පේජ් එකට එන්න පුළුවන් අපිට. ඔයාලට මතක ඇති මම කිව්වා මේකේ Binance කියන මෙතඩ් එකත් සපෝට් කරනවා කියලා. ඔයාලට මෙතන best providers in your country කියන තැනින් Binance Pay කියන මෙතඩ් බලා ගන්න පුළුවන්. මේකේ මිනිමම් විත්ඩ්‍රෝල් ඔයාලට පේනවා ඇති $0.35. ඉතින් මගේ බැලන්ස් එකේ තියෙන මේ ඩොලර් එකක ප්‍රමාණය අද මං ඔයාලට Pay account එකට විත්ඩ්‍රෝ කරලා පෙන්නනවා. ඉතින් අපි දැන් බලමු එහෙනම් මුලින්ම කොහොමද මේකේ සල්ලි හොයන්නේ කියලා. මේකේ හෝම් එකට එන්න. ඊට පස්සේ මේකේ අපිට ස්ටාර්ට් කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට මේ ඩෙමොන්ස්ට්‍රේට් එකක් යනවා. ඔයාලට බලන් ස්ටාර්ට් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙයාලා අපෙන්, රික්වයර්ඩ් පර්මිෂන් කියලා පර්මිෂන් ඉල්ලනවා. ඔයාලට බලන් මෙන්න මෙතනින් මේ පර්මිෂන්ස් දෙන්න. පර්මිෂන් දුන්නට පස්සේ මෙන්න මේ විදියට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ප්ලේ වෙනවා. මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ඉවර පස්සේ අපිට ඒක ක්ලෝස් කරන්න පුළුවන්. ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලෝස් වුණත් එක්ක මෙන්න මේ වගේ පේජ් එකක් ඔයාලට එනවා. ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතනින් ටයිම් එකක් කවුන්ට් එනවා. ඉතින්, අපිට තියෙන්නේ මේක නිකන් මෙහෙම ඕපන් කරගෙන ඉන්න මෙන්න මෙතන උඩින් අපිට ඔටෝමැටික් ඩොලර්ස් ඊට පස්සේ ඇඩ් වෙනවා. ඇත්තටම මේ විදිහට ඩොලර්ස් ඇඩ් වෙන්නේ අපි මේකේ ගේම් එකට එන්න කලින් බලන ඇඩ් එකට. මං දැන් ඔයාලට ටිකකට කලින් කිව්ව ඇඩ් එකක් ප්ලේ වෙනවා කියලා. ඉතින් එන්නේ ඇඩ් එක බලනවට ඩොලර්ස් ගාණක් අපිට මෙයාලා ෆ්‍රී ලබා දෙනවා. ඉතින් ඒක දෙන්නේ ටිකෙන් ටික මේ අපි ටයිම් එකක් ඉන්න ඕනේ. ඉතින් එහෙමයි කියලා එක ඇඩ් එකක් බලලා අපිට මේකේ ඩොලර්ස් දෙක තුන එකපාරින් හොයාගන්න බෑ. ඔයාලට පේනවා ඇති මෙතන, සත ගණන් තමයි කලෙක්ට් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් විනාඩි දෙකක් වගේ තියලා අපිට මේක සෙෂන් එකක් එන්ඩ් කරන්න පුළුවන්. මං ඔයාලට දැන් එකක් එන්ඩ් කරලා පෙන්නන්නම්. මෙන්න මෙතන ක්ලෝස් මාක් එක ක්ලික් කරලා පස්සේ මේ සෙෂන් එක එන්ඩ් කරන්න පුළුවන් අපිට. ආයෙ ඔයාලට සල්ලි හොයන්න පුළුවන් මෙන්න මේ ස්ටාර්ට් කියන එක ක්ලික් කරලා. කලින් වගේම ආයෙ ඇඩ් එකක් යනවා. ඊට පස්සේ ටයිම් එක කවුන්ට් වෙනවා. ඉතින්, මං කලින් කිව්වා වගේ මේ සෙෂන්ස් ලොකු වෙලාවක් ඕපන් කරලා තියන්න එපා. විනාඩි දෙක තුනකින් ක්ලෝස් කරලා අලුත් සෙෂන් එකක් පටන් ගන්න. හරි, ඉතින් පේනවා ඇති ඔයාලට මේ ඩොලර්ස් ප්‍රමාණයක් ඇඩ් වෙලා තියෙනවා. මම මේක මේ විදිහට එන්ඩ් කරනවා. තව අපිට මේකේ සල්ලි හොයන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මෙන්න මෙතන මේ ඔප්ෂන් එකෙන්. මෙතනදී, ඔෆර් වෝල්ස් බලා ගන්න පුළුවන්. මෙන්න මේ ඔෆර් වෝල්ස් හරහත්, කොයින්ස් හොයන්න පුළුවන් ටාස්ක් කම්ප්ලීට් කරලා. ඉතින් ඔයාලට පුළුවන් ඇවිල්ලා try කරන්න. මේකේ ලේසිම ක්‍රමය තමයි මං ඔයාලට මුලින්ම පෙන්නුවේ. මෙන්න මෙතන බැලන්ස් එකට ඔයා එකතු කරන ඔක්කොම සල්ලි ඔය එකතු වෙනවා. දැන් ඔයාලට පුළුවන් මෙතන මේ විත්ඩ්‍රෝ කරන ඔප්ෂන් එකට එන්න. මේ විත්ඩ්‍රෝ කරන ඔප්ෂන් එකට ආවට පස්සේ මෙතඩ් එකක් සිලෙක්ට් කරගන්න තියෙන්නේ. මේකේ තව මෙතඩ්ස් තියෙනවා. ඒවා නම් සමහර ඒවා ලංකාවට වැඩ කරන්නේ නැහැ. එයා ටීම් එක වැඩ කරනවා, පර්ෆෙක්ට් මනි වැඩ කරනවා, PayPal support කරනවා. ගොඩක් අය විත්ඩ්‍රෝ කරන්නේ Binance වලටයි Pay වලටයි. මම මෙතන Pay කියන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඔයාගේ Pay account එක හදලා තියෙන ID එකයි amount එකයි මෙතනදී එන්ටර් කරන්න ඕනේ. ඩීටේල්ස් ටික එන්ටර් කරලා මේ විදිහට වෙරිෆයි කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ කන්ෆර්ම් කරන්න. ඊට පස්සේ ඔයාගේ අයිඩෙන්ටිටි එක වෙරිෆයි කරන්න වෙනවා. මෙතනදී ෆේස් වෙරිෆිකේෂන් එකක් තියෙනවා. ඒක ඔයාලට කම්ප්ලීට් කරන්න පුළුවන්. වෙරිෆිකේෂන් එක කම්ප්ලීට් වුණාට පස්සේ මෙන්න මේ විදිහට කන්ග්‍රැට්ස් කියලා මැසේජ් එකක් එක්ක ඔයාගේ විත්ඩ්‍රෝවල් එක වැටෙනවා. ඉතින්, ඔයාගේ විත්ඩ්‍රෝවල් එක මෙන්න මේ see transactions කියන තැනින් බලන්න පුළුවන්. තාම මේක පෙන්ඩින්. ඔයාලට මේ දම් පාටින් මේ ඔරලෝසුව මාක් එකක් පෙන්වන්නේ පෙන්ඩින්. ඉතින් මේක කම්ප්ලීට් වුණාට පස්සේ කොළ පාට ටික් මාක් එකක් එනවා. මං සල්ලි ආවම පෙන්නන්නම් මගේ පේ ඇකවුන්ට් එකේ දැන් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ විත්ඩ්‍රෝවල් එක ඇවිල්ලා තියෙනවා 0.94ක්. මෙන්න මෙතනින් ටයිම් එක පෙන්නන්නම් ඔයාලට. මාර්තු 10 9:46යි. දැන් වෙලාව 9:50යි. මං ඔයාලට ඇප් එකටත් ගිහිලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මෙතන ඇප් එකේ විත්ඩ්‍රෝවල් එක ගාවින් කොළ පාට ටික් මාක් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔය විදිහට ඔයාලටත් සල්ලි විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් මේ ඇප් එකේ වැඩ කරොත්. මං මේකේ අවශ්‍ය කරන ඔක්කොම ලින්ක්ස්, මේ පේ ඇකවුන්ට් හදන්න දන්නේ නැත්නම් ඒ ඇකවුන්ට්ස් හදන්න ඕන කරන ලින්ක්ස් ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඔයාලා දන්නේ නැති දේවල් වලට ගිහිල්ලා බලන්න ඉතින් එක. ඉතින් YouTube channel එක subscribe කරන්නත් කියලා මතක් කරනවා. නොදන්න යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්..